ක්‍රිස්තුවන් තුළ මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, බටගම ශුද්ධ අන්තෝනි බුදුන්ට කැප කරන ලද අප දේවස්ථානයේ 2025 වර්ෂයේ වාර්ෂික මංගලෝත්සවය පවත්වන මේ මොහොතේ මේ මංගල්‍යය ශුද්ධ අන්තෝනි බුදුන්ගේ බලවත් වූ මධ්‍යස්ථකම තුළ දෙවි පියාණන් වහන්සේගේ බහුලව දේවාශිර්වාදය ඔබ සැමට ලැබෙන්නා වූ සුබ මංගල්‍යයක් වේවා කියා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, අපි මෙවර පවත්වන්නේ අප දේවස්ථානයේ 137 වන වාර්ෂික මංගලෝත්සවයයි. අපි දන්නවා අවුරුදු 137ක් පමණක් නෙවෙයි, ඊටත් ඔබ්බට ගිය මහා ඉතිහාසයකට උරුමකම් කියන කිතුණු සංඝයක් අප බටගම මීසම් පවුල. ඉතින් මේ වාර්ෂික මංගල්‍යය පවත්වන මේ මොහොතේ අපි දෙවි පියාණන් වහන්සේට ස්තුති ප්‍රශංසා පුදමු. ඒ යුග පරම්පරා ගණනාවක් පුරාවට විශේෂ ආකාරයෙන් අප මීසම් පවුලට දෙන ලද සෑම ආශිර්වාදයක් වරප්‍රසාදයක් උදෙසා විශේෂ ආකාරයෙන් මංගල්‍යයක් කියලා කියන්නේ ඒ වසරක් පුරාවට ලද සියලු දේව වරප්‍රසාදයන් වෙනුවෙන් දෙවි පියාණන් වහන්සේට ස්තුති ප්‍රශංසා පුදන උත්තම වූ අවස්ථාවක්. මේ උතුම් වූ අවස්ථාවේ විශේෂ ආකාරයෙන් ශුද්ධ මුදුන්ගේ බලවත් වූ මධ්‍යස්ථකම තුළ ග්‍රාමයක් ලෙස කිතුණු සංඝයක් ලෙස අප ලද වරප්‍රසාදයන් උදෙසා දෙවි පියාණන් වහන්සේට තුති පුද කරන්නට අපි පවුලක් ලෙස එකමුතු වන තැන, ඒ වගේම අප තුළ ගැඹුරු ආධ්‍යාත්මික ප්‍රබෝධයක් ඇතිවන තැන මේ මංගල්‍යය අරුත්බර වූ මංගල්‍යයක් බවට පත් වෙනවා ඒකාන්තයෙන්ම. එවැනි වූ අරුත්බර මංගල්‍යයක් සමරන්නට විශේෂ ආකාරයෙන් ශුද්ධ මුදුන්ගේ වරප්‍රසාදය, දෙවි පියාණන් වහන්සේගේ ආදරය ඔබ හැම කෙනෙක්ටම ලැබී මේ මංගල්‍යයේ සැබෑ සතුට ප්‍රීතිය ඔබට අත්දකින්නට අවස්ථාව ලැබේවායි හිත සිතින් මේ මොහොතේ ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. ජේසුස් පිහිටයි.